ආයුබෝවන්, අද අපි බලමු RMYT platform එහි accounting module එක භාවිතා කර වෙන්ඩර් කෙනෙක් සාදා ගන්න ආකාරය. සයිඩ් බාර් එහි members menu එකට යන්න. Vendors tab එක ක්ලික් කරන්න. ඉන්පසු create new vendor click කරන්න. Company type එක ඇතුළත් කරන්න. Vendor name එක ඇතුළත් කරන්න. Display name එකක්ද ඇතුළත් කරන්න. අනතුරුව ඊමේල් එක ඇතුළත් කරන්න. ෆෝන් නම්බර් එකක්ද ඇතුළත් කරන්න. කම්පැනි නේම් එක ඇතුළත් කර වෙන්ඩර් ක්‍රියේට් කරගන්න. මේ ආකාරයට වෙන්ඩර් පහසුවෙන්ම ක්‍රියේට් කර ගැනීමට පුළුවන්. දැන් වෙන්ඩර්ට බිලින් ඇඩ්‍රස් එකක් ඇතුළත් කරමු. සිටි එක ඇතුළත් කරන්න. කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න. ඩිස්ට්‍රික්ට් එක සිලෙක්ට් කරන්න. දැන් ක්‍රියේට් කරන්න. දැන් වෙන්ඩර්ට ෂිපින් ඇඩ්‍රස් එකක් ඇතුළත් කරමු. ෂිපින් ඇඩ්‍රස් එක බිලින් ඇඩ්‍රස් එක හා සමාන නම් same as billing address option එක දෙන්න. නොඑසේ නම් මේ එඩිට් කරන්න. දැන් අපි ක්‍රියේට් කරමු. මේ ආකාරයට ෂිපින් ඇඩ්‍රස් එකට ක්‍රියේට් කරගන්නට පුළුවන්. ඉතින් ඔබත් ව්‍යාපාරික ලෝකයේ ඉදිරියටම යන්න අදම RMYT Books සමග එකතු වන්න. RMYT Books. Zero guesswork.